ද පායන සඳ ලස්සනයිද කියන්න මානුදකින ඒ පුරහඳ ඔබට හැකිය දකින්න හන්තානද පායන හඳ ලස්සනයිද කියන්න මානුදකින ඒ පුරහඳ ඔබට හැකිය දකින්න අඳුරු ලලා සවිබිම තෙමෙන්න අඳුරු ලලා වයිනාකල සරසවිබිම තෙමෙන්න උඩේ අතින් ඔබ යන කල එපා තනිය දැමෙන් ලතා මඩුලු අත වනාවි එපාහක බලන්න ලතා මඩුලු අත වනාවි එපාහක බලන්න මාගෙන මතකය කුලි කර මහවැලියට දමන්න හන්තානට පායන සඳ ලස්සනයිද කියන්න මානුදකින ඒ පුරහඳ ඔබට හැකිය දකින්න හන්තානට පායන සඳ ලස්සනයිද කියන්න මානුදකින ඒ පුරහඳ ඔබට හැකිය දකින්න අපි වැඩසටහනේ අවසානයටයි ඇවිත් තියෙන්නේ. ඉතින් තව එක ගීතයක් තියෙනවා විනු අපේ වැඩසටහනේ අවසාන ගීතය ගායනා කරන්න ඇති. අපි වැඩසටහන අවසන් වෙන්න කලින් ලේකක්ක දැන් බොහෝ ලස්සන නිර්මාණ කරලා ඔබේ ප්‍රේක්ෂක රසික ප්‍රජාව සතුටට පත් කරලා තියෙනවා. බොහෝ දේ නිර්මාණත් එක්ක එකතු වෙලා ඔබ සතුටට පත් වෙලා තියෙනවා. අද ජීවිතේ යම් විදිහක වෙලාවක් අරන් විවේකීව හිතනකොට සතුට කියන දේ ඔබ මොන විදිහටද භුක්ති විඳින්නේ? සතුට කියන දේ ඉතින් එහෙමයි මං හැම වෙලාවෙම මගේ ෆැමිලි එක නම්බර් වන්. ඉතින් ඒ හැම දෙයක්ම බෙදාගන්න ඒගොල්ලොත් එක්ක මං මගේ ජීවිතය ආපස්ස හැරිලා බලනකොට සතුට වෙනවා. වගේම මගේ දරුවන්ගේ ගමන දැකලත් මං ඉතින් සතුට වෙනවා ඒක දිහා බලලා. ඒ වගේ තමයි මං ඒ සතුට බෙදාගන්නේ. ඉතින් ඉස්සරහට ජීවිතේ අපිට මොන මොන වගේ දේවල් වලට මූණ දෙන්න වෙයිද කියන එක ගැන අපිට මුකුත් කියන්න බෑ. මං විශ්වාස කරන එක දෙයක් තියෙනවා. මං අදහන දෙවියන් වහන්සේ හැම වෙලාවෙම ජීවිතේ හැම තප්පරයකටම ඒ කියන්නේ එන හැම දෙයකටම මූණ දෙන්න ශක්තිය උන්වහන්සේ මට ලබා දෙනවා. මගේ කිසිම හොඳකින්වත් මගේ තියෙන මට කරන්න පුළුවන් දේවල්වත් ඒ කිසිම දෙයක් නෙමෙයි උන්වහන්සේ මට දෙන ශක්තිය තමයි කියලා තමයි මං විශ්වාස කරන්නේ. හරි, ඒ විශ්වාසයත් එක්ක හැමදාම සතුටින් ඉන්නට ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. කවිංග, අවසානයක් ගත්තොත් එහෙම ජීවිතේ මෙච්චර කල් පවත්වගෙන ඇවිල්ලා මෑතකදී වෙනස් වෙච්ච ආකල්පය මොකක්ද? මාව නැතුව අනිතය විශ්වාස කිරීම. මාව විශ්වාස කරන්න නැතුව අනිතය විශ්වාස කිරීම. ඉතින්
මයිතන්නේ වෙනස් යුතු කාලේ හරි දැන් ඉතින් මම මා විශ්වාස කරනවා නමුත් මම මට වඩා අනිකා විශ්වාස කරන්න ගියා ගොඩක් ඉතින් ඒක තමයි දැන් හරි දැන් යන්න තමයි තියෙන්නේ ඉතින් මා විශ්වාස කරගෙන ඒ විශ්වාසය ඇති වේවා ඉතින් අද දවසේ අපේ වැඩසටහන වර්ණවත් කරන්න විචිත්‍රවත් කරන්න සහභාගී වෙච්ච ඔයාලා හැමෝටම අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම ජයන් ජය ප්‍රාර්ථනා කරනවා හැම කටයුත්තක්ම සාර්ථක වේවා කියලා බලාගෙන හිටපු හැම දෙනාටමත් ස්තුතිවන්ත වෙන අතරේ සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා අපි එමනම් ලබන සුමානෙත් හමු වීමේ බලාපොරොත්තුවෙන් අද දවසේදී බොහොමත්ම ආදරෙන් සමු ගන්නවා විනු සූදානම් අපේ වැඩසටහනට ඔයාලට ජයන් ජයම් වේවා thank you කතා කරා thank you very much එහෙමනම් අපි සමු ගන්නවා ගිලෙන්නම් හැමදාමත් ආදරේ